ඔයාගේ ෆෝන් එකෙන් කවදාවත් කෙලින්ම WhatsApp status එකක් දාන්න එපා. Let me explain. දැන් ඔයා හිතනවා ඇති මේක වෙන්න හේතුව එක්ක ඔයාගේ ෆෝන් එකේ අවුලක් නැත්නම් කනෙක්ෂන් එකේ අවුලක් කියලා. හැබැයි ඒ කිසිම දෙයක් නෙමෙයි, මේක සම්පූර්ණයෙන්ම වෙනස් දෙයක්. අපි ඒකට කියන්නේ කම්ප්‍රෙෂන් කියලා. ඉතින් හිතන්න ලොකු බර වචන තියෙන කතා පොතක් තියෙනවා කියලා. ඒ කතා පොතේ ඉන්ෆර්මේෂන් ටික චූටි කොළ කෑල්ලකට දාන්න වුණොත් අපි කොම්ප්‍රොමයිස් කරගන්න ඕන දේවල් ටිකක් තියෙනවා. කතාව එකයි, හැබැයි ඩීටේල්ස් අඩුයි, ඒ වගේම ඉන්ෆර්මේෂන් උත් අඩුයි. අන්න ඒ දේම තමයි WhatsApp වලින් උත් වෙන්නේ. ඔයා ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි දැම්මම ඒක කරන්නේ ෆයිල් සයිස් එක තව ගොඩාක් පොඩි කරනවා. හැබැයි ඇයි ඒක එහෙම කරන්නේ? මොකද WhatsApp වල ප්‍රයොරිටි එක තමයි ඉන්ෆර්මේෂන් පුළුවන් තරම් ඉක්මනින්ම යවන්න. And හැම කෙනාටම ෆාස්ට් ඉන්ටර්නෙට් ඒ වගේම ලොකු ඩේටා පැකේජස් නැහැනේ. මේක හොඳම iPhone එකේ හොඳම කැමරා එක තියෙන කෙනාටත් වෙනවා. මොකද WhatsApp හැමදේම කම්ප්‍රෙස් කරනවා. දැන් ෆොටෝස් වලට වැඩිය වීඩියෝස් අප්ලෝඩ් කරාම ඒක ඇත්තටම ඊට වඩා බරපතලයි. මොකද ෆොටෝ එකක් කියන්නේ සිංගල් ඉමේජ් එකක්. වීඩියෝ එකක් කියන්නේ ඉමේජස් ගොඩාක් එකතු කරලා හදන සීක්වන්ස් එකක්. And ඒ කියන්නේ ඉන්ෆර්මේෂන් ගොඩාක් තියෙනවා කියන එක. So WhatsApp කරන්නේ පුළුවන් තරම් ක්වොලිටි එක අඩු කරගන්න එක. And video එකකින් ඇත්තටම අඩු කරන්නේ බිට් රේට් ප්‍රමාණය. And මේකෙන් අදහස් කරන්නේ තප්පරයක් ඇතුළත වීඩියෝ එකේ කොච්චර ගොඩාක් ඉන්ෆර්මේෂන් තියෙනවද කියන එක. අඩු බිට් රේට් කියන්නේ අඩු ඩීටේල්ස් ප්‍රමාණය. ඒත් එක්කම රෙසලූෂන් එකත් අඩු කරනවා. රෙසලූෂන් කියන්නේ ඔයාගේ පික්චර් එකේ තියෙන ඩොට්ස් ප්‍රමාණය නැත්තම් පික්සල්ස් ප්‍රමාණය. පික්සල්ස් ප්‍රමාණය අඩු වෙනවා කියන්නේ ක්වොලිටි එකත් අඩු වෙනවා කියන එකයි. ඒකයි ඔයා ගොඩාක් වෙලාවට 4K වලින් ෆෝන් එකෙන් ෂූට් කරලා WhatsApp වලට දැම්මම ඒක නිකන් 420p video එකක් වගේ පෙන්වන්නේ. ඉතින් අපිට මේක නවත්තන්න පුළුවන්ද? 100%ක්ම නවත්තන්න බැහැ. හැබැයි අපිට පාලනය කරගන්න පුළුවන් කොච්චර කම්ප්‍රෙස් කරනවද කියලා. දැන් අපි ෆොටෝස් එක්ක පටන් ගමු. ඉතින් මේක කරන්න නම් Lightroom වගේ ඇප් එකකට ඔයාගේ ෆොටෝ එක දාලා එඩිට් කරනවා නම් එඩිට් කරලා එක්ස්පෝර්ට් කරන්න කලින් මෙන්න මේ විදිහට ලොං සයිඩ් එක 1080px නැත්නම් පික්සල්ස් වලට හරවගත්තොත් ඔයා ඒකේ ෆයිල් සයිස් එක කෙලින්ම අඩු කරගන්නවා. හැබැයි අර ෂාප්නස් එකයි ක්වොලිටි එකයි මේන්ටේන් කරලාම තියෙනවා. දැන් අපි බලමු වීඩියෝස් වලට. ඉතින් ඔයා සාමාන්‍යයෙන් වීඩියෝස් එඩිට් කරන නැත්නම් එක්ස්පෝර්ට් කරන ඇප් එකකින් 720 නැත්නම් 1080p වලට දාලා එක්ස්පෝර්ට් කරගන්න. මොකද ඔයා 4K වගේ එකක් දැම්මොත් WhatsApp එක හැන්ඩල් කරන්නේ අනිවාර්යයෙන්ම ඔයාගේ වීඩියෝ එක විනාශ කරලා දානවා. ඒ වගේම බලන්න ඔයාගේ එඩිටින් ඇප් එකේ ඔයාට බිට් රේට් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්ද කියලා. දැන් VN වගේ ඇප් එකක අපිට බිට් රේට් එක හරියට සිලෙක්ට් කරලා දාන්න පුළුවන්. ඉතින් ඒක ගොඩාක් කන්වීනියන්ට් අපි වීඩියෝ එක එක්ස්පෝර්ට් කරනකොට. ඉතින් ඔයා මේ ටිප්ස් ටික පාවිච්චි කරලා ඊළඟ පාර WhatsApp status එකක් දැම්මහම ඔයාට පෙනෙයි ඔයාගේ photos and videos sharp, clear ඒ වගේම හොඳම ක්වොලිටි එකේ මේන්ටේන් වෙලා තියෙයි පික්සලේට් වෙන්නේ නැතුව. ඉතින් මෙන්න මේ හේතුව නිසා.